අවුරුදු ගාණක් ට්‍රේඩින් කරලා ඩොලර් දහස් ගාණක් ලොස් කරගෙන මම කාරණා තුනක් තේරුම් ගත්තා. මේ කාරණා තුන තේරුම් ගත්තට පස්සේ මම ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් විදිහට හැම සතියක්ම ප්‍රොෆිටබල් සතියක් විදිහට නැත්නම් හැම සතියක්ම ප්‍රොෆිට් ගත්ත සතියක් විදිහට මට ක්ලෝස් කරගන්න පුළුවන් වුණා මගේ ට්‍රේඩින් ලයිෆ් එකේ මෙන්න මේ කාරණා තුන තේරුම් ගත්තට පස්සේ. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයාලට කියන්නම් මොකක්ද ඒ කාරණා තුන අපි ට්‍රේඩර් කෙනෙක් විදිහට සාර්ථක වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගෙන bell icon එක click කරලා වීඩියෝ එක බලන්න පටන් ගන්න. මම මේ drawing නැති අලුත් chart එක ඔයාලට කියලා දෙන්නම්. මේ bitcoin එකක්ම ගමු මේ වගේ. හරි. මුලින්ම ඔයා දැනගන්න ඕන දෙයක් තමයි ඔයා trading වලට එනකොට ට්‍රේඩින් කියන්නේ ලොකුවට ඉන්ඩිකේටර්ස් දාගෙන ගොඩක් ඩ්‍රෝවිං ඇඳ කරන දෙයක් නෙවෙයි. අපි මොන ඉන්ඩිකේටර්ස් ගැන කතා කරත් ට්‍රේඩින් කියන්නේ ට්‍රේඩින් වලින් සාර්ථක වෙන්න නම් ඊට වඩා එහා ගිය දෙයක් තේරුම් ගන්න ඕනේ. විශේෂයෙන්ම මේ charts නැත්නම් මේ ට්‍රේඩින් කියන එක තමන්ගේ ඇඟේ තියෙන්න ඕනේ. ඒක තමන්ගේ ලයිෆ් එකේ කොටසක් වෙන්න ඕනේ. මොකද එහෙම නැතුව මේක ආවට ගියාට නිකන් හොබි එකක් විදිහට කරලා මේක සාර්ථක වෙන්න බෑ. මේක ඔයා ෆුල් ටයිම් කරනවා නම් මේකෙම ජීවත් වෙන්න ඕනේ. මේ charts දැක්ක ගමන් මේවා කොහොමද හැසිරෙන්නේ නැත්නම් මේ ඊළඟ මොහොතේ කොතෙන්ද යන්නේ කොහොමද chart එක වෙනස් වෙන්නේ කියන එක ඔයාට කලින් ඉඳන් ප්‍රෙඩික්ට් කරන්න යම් තාක් දුරකට සම්පූර්ණයෙන් අපිට ප්‍රෙඩික්ට් කරන්න බෑ. යම් තාක් දුරකට අපිට මේක අනාගතයේ මේ chart එක මෙහෙම හැසිරෙයි කියලා තේරුම් ගන්න ඔයා මේ charts වලම ජීවත් වෙන්න ඕනේ. මේ charts ඔයාට ඇඟට බද්ධ වෙන්න ඕනේ. ඉතින් මෙන්න මේක කොහොමද අපි කරන්නේ කියන එක අද ඔයාට යම් තාක් දුරකට තේරුම් ගන්න පුළුවන්. හරි. මුලින්ම ඔයා ට්‍රේඩින් කරනකොට දැනගන්න ඕන දෙයක් තමයි මුලින්ම higher time frame එකකට යන්න ඕනේ. daily හරි 4 hour හරි. දැන් ක්‍රිප්ටෝ වල නම් මම normally 4 hours තමයි chart එකට යන්නේ higher time frame එකක් විදිහට. ඉතින් මේ වගේ higher time frame එකකට ඇවිල්ලා ඔයා බලන්න ඕනේ support and resistance areas කොහෙද තියෙන්නේ කියලා. නැත්නම් අපිට මේක සරලව කියන්න පුළුවන් මේ key level එකක් කියලා. මේ key level එකක් තියෙන්නේ මොන area එකේද කියලා ඔයා මුලින්ම තේරුම් ගන්න ඕනේ. හැබැයි ඒකට ඔයා use කරන්න ඕනේ higher time frame. ideally 4 hour වගේ time frame. හරි. ඊට පස්සේ මෙන්න මේ areas නැත්නම් මේ key levels ඔයාට key areas ඔයාට මෙන්න මේ විදිහට mark කරගන්න පුළුවන්. මේ එක key level එකක් මොකද ඔයාට පේන ලොකු resistance එකක් යනවා මේ 25000 අවට. දැන් bitcoin එකේ මේ live chart එකේ මම ඉන්නේ 25000 අවට ලොකු key level එකක් තියෙන ලොකු resistance එකක් යනවා. ඊට පස්සේ මෙන්න මේ area එක ඔයාට පේනවා ලොකු price එක movement එකක් තියෙන මෙන්න මේ area එකේ. මේකත් හොඳ key level එකක්. ඊට පස්සේ අපිට පේනවා මෙන්න මේ area එක හොඳ key level එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ area එකත් ගන්න පුළුවන් key level එකක් විදිහට. ඉතින් මෙන්න මේ විදිහට මුලින්ම key levels අඳුර ගන්න ඕනේ. ඊට පස්සේ දැනගන්න ඕන දෙයක් තමයි price එක ගොඩක් වෙලාවට මෙන්න මේ key levels වලට respect කරනවා. ඉතින් අපි trade එකට එන්න වෙනවා නම් අපි බලන් ඉන්න ඕනේ මේ key level එකට price එක එනකම්. එතකොට මේ 4 hour එකේ අපි මාක් කරගත්ත key levels අපිට අපි trade කරන්නේ 1 hour නම් මම normally 1 hour trade කරනවා. ඉතින් 1 hour chart එකට ආවට පස්සේ අපිට අවශ්‍ය නම් මේ key levels තව ටිකක් smooth කරගන්න පුළුවන්. මේ order block හරියට හැදෙන තැන් බලලා එහෙම හදාගෙන මේ key levels ගැන අවධානයෙන් ඉන්න ඕනේ. එතකොට දැන් මෙතන පේනවා යාට මෙන්න මේ consolidation එකේදී මේ key level දෙක අතර තමයි price එක move වෙලා තියෙන්නේ. ඉතින් මේ ඔයාලට පේනවා දැන් මේ හොඳ key level එක price එක ඇවිල්ලා තියෙනවා. එතකොට මෙතෙන්දී ඔයා මොකද කරන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මේ හරියට ඔයාලට spot එකේ buy කරනවා නම් buy කරන්න පුළුවන් නැත්නම් future එකේ long position යන්න පුළුවන්. ඉතින් මම හැමදාම කියනවා වගේ මම recommend කරන ගොඩක් වෙලාට spot trading. ඒතර spot එකේ අපිට මේ හරිය buy කරලා ඊළඟ key level එකට ආවට පස්සේ sell කරන්න පුළුවන්. මම මේ සරලව කියන්නේ. එතකොට ඕනම ඉන්වෙස්ට්මන්ට් එක ඕනම ඉන්වෙස්ටර් කෙනෙක්ගෙන් ඇහුවොත් විශේෂයෙන්ම මේ පරණ ඉන්වෙස්ටර්ස්ලාත් එක්ක කතා කරොත් ඔයාට ඕන එක්කෙනෙක් කියන දෙයක් තමයි ඔයා ප්‍රොෆිට් ගන්න නම් ස්ටොක් මාකට් එකේ හරි මොකේ හරි ප්‍රොෆිට් ගන්න නම් buy low and sell high. පල්ලෙහෙන් buy කරලා උඩින් sell කරනවා. ඉතින් මේක තමයි හොඳම උදාහරණයකට අපි ක්‍රිප්ටෝ වල එක ගොඩක් වෙලාවට use කරන්නේ key levels එක. ඒක මේක තමයි පළවෙනි කාරණේ. ඔයා තේරුම් ගන්න ඕන පළවෙනි කාරණේ තමයි ඔයා higher time frames වල තියෙන key levels අඳුර ගන්න ඕනේ. එතකොට ඒ වගේම එතින්දී ඔයාට plan කරන්න ඕනේ සාමාන්‍යයෙන් අපි
ඊළඟ ට්‍රේඩ් එක ප්ලෑන් කරලා තියාගන්න ඕනේ. ඒ ට්‍රේඩ් එකට අපි එන්ටර් වෙන්න කලින් ඒ ප්‍රයිස් එක අපි හිතන ලෙවල් එකට ආවට පස්සේ අපි මොකද කරන්න කියන එක අපි ප්ලෑන් කරලා තියෙන්න ඕනේ. දැන් මෙතෙන්දී අපිට සරලවම පේනවා අපි මේ ලෙවල් එකට යටනකම් ප්‍රයිස් එක මේ හරිය තියෙනකොට අපි මේ ලෙවල් එකට වැටෙනකම් බලන් ඉන්නවා. ඊට පස්සේ මගේ ඔළුවේ තියෙන දෙයක් තමයි මේ කී ලෙවල් එකට වැටුණාට පස්සේ මම බයි කරලා අප් ට්‍රෙන්ඩ් එක ගියාට පස්සේ සෙල් කරනවා. ඊට පස්සේ ඔයා ෆියුචර් ට්‍රේඩ් කරනවා නම් ඔයා දැන් බලන් ඉන්න දෙයක් තමයි ප්‍රයිස් එක ආපහු මේ 25 ඒරියා එකට ආවට පස්සේ ෂෝට් පොසිෂන් ගන්නවා. කෙලින්ම නෙවෙයි එතෙන්දී ඔයාට ඒකේ පොඩි ටයිම් ෆ්‍රේම්ස් වලට ගිහිල්ලා 5 මිනිත් හරි 15 මිනිත් හරි ටයිම් ෆ්‍රේම්ස් වලට ගිහිල්ලා ඒ ටයිම් ෆ්‍රේම් හැසිරෙන විදිය බලලා තමයි ෂෝට් කරන්න ඕනි. ලෝන් කරනවා වගේ නෙවෙයි. ෂෝට් කරන එකේ රිස්ක් එක වැඩි ඕනම තැනක. ඒකට හේතුව මම ඔයාලට කියන්නම් ඕනනම් වෙන වීඩියෝ එකකින්. ඒතකොට ඩයිවර්ජන්ස් වගේ බලලා right money flow index එකයි RSI එකක් එක්ක අරගෙන ඊට පස්සේ මේ divergence එහෙම හැදෙනවද කියලා බලලා ඔයාලට ෂෝට් කරන්න පුළුවන්. ඒක මම මේ වෙලාවේ කතා කරන්න යන්නේ නැහැ. හරි. ඔන්නක තමයි පළවෙනි කාරණය ඔයා තේරුම් ගන්න ඕනේ. ඉතින් හැමදාම daily මේක කරන්න ඕනේ. ඒතකොට දැන් ඔයා දන්නවා price එක මේ හරියට දැන් වැටුනොත් එහෙම හිතන්නකෝ මේ 21000 ඒ කියන්නේ 21500ට වගේ price එක වැටුනොත් එහෙම ඔයා හොඳටම දන්නවා ඒක ලොකු key level එකක්. එතකොට ඔයාට එතනින් price එක බයි කරලා එතනින් උඩට සෙල් කරන්න පුළුවන්. ඊට කලින් අපිට මේ 22500 ඒරියා එකේ තව කී ලෙවල් එකක් තියෙන නිසා ප්‍රයිස් එක මෙහෙට වැටුනොත් එහෙම මේ හරියෙන් බවුන්ස් එකක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. එතකොට ඒක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් වුණත් අප් ට්‍රෙන්ඩ් එකක් වුණත් මේ බවුන්ස් එක වෙන්න පුළුවන්. ඉතින් ඒවව දැන් ඔයාගේ ඔළුවේ තියෙනවා. ඇයි මේ කී ලෙවල්ස් ඔයා හඳුරගෙන තියෙන නිසා. එතකොට මොන නිවුස් එක ආවත් මොන බිට්කොයින් ගැන බුලිෂ් නිවුස් හරි ෆඩ් එකක් හරි මොනවා ආවත් මේ key level වලට price එක හැම වෙලේම respond කරනවාමයි. and ඒක ඔයා දැන් ඔළුවේ තියාගන්න ඕනේ. ඊට පස්සේ අනෙක් වැදගත්ම කාරණේ තමයි risk එක manage කරන එක. ඔයා ගාව $1000 නම් තියෙන්නේ. ඒ $1000 මෙතන ගිහිලා buy කරන්නේ නැහැ කවදාවත්. ඒ $1000න් මෙතන මේ key level එකේ අපි buy කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් future එකේ trade කරනවා නම් ඔයාලා දන්නවා ඇති සාමාන්‍යයෙන් ලෝකෙ පිළිගත් මතය තමයි 0.5%. ඒ කියන්නේ 0.5ක් තමයි ඔයාගේ කැපිටල් එකෙන් රිස්ක් කරන්න ඕනේ. නැත්නම් අපිට 1% වගේ කරන්න පුළුවන්. එතකොට ඔයා $1000ක් තියෙන කෙනෙක් නම් ඔයා $10ක් තමයි රිස්ක් කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ ස්ටොප් ලොස් එක දානකොට $10ක් ලොස් වෙන්න වගේ තමයි ස්ටොප් ලොස් එක දාගන්න ඕනේ. නමුත් මම සාමාන්‍යයෙන් එහෙම රෙකමන්ඩ් කරන්නේ නැහැ ෆියුචර් කරන්න ඔයාලට. මොකද මම දන්නා මේ වීඩියෝ එක ගොඩක් අලුත් අය බලනවා. ෆියුචර් කරලා සල්ලි හොයන්න පුළුවන් වගේම ෆියුචර් කරලා සල්ලි ලොස් වෙන අය තමයි ගොඩක් වැඩි. ඒතර අපි දැන් ස්පොට් එකේ කතා කරොත් එහෙම $1000ක් තියෙනවා නම් ඔයා මේ කී ලෙවල් එකෙන් බයි කරන්න $100ක්. ඉතින් හිතන්න එපා ඒක පොඩි ප්‍රමාණයක් කියලා හිතන්න එපා. මොකද ඔයයි කැපිටල් එකෙන් 10%ම එතෙන්ද ගිහිල්ලා. සමහරට මේක 5% කරගන්න $50ක් වෙන්නත් පුළුවන්. ඒතර ඔයා සමහරට ඔයාට මේ ප්‍රොෆිට් එක එන්නේ දැන් මෙතන ඉඳන් ඊළඟ කී ලෙවල් එකට මේක අප් වුණොත් එහෙම තියෙන්නේ 4% වගේ. ඒ කියන්නේ $100ක ඔයා මෙතන බයි කරා නම් $5% කියලා ගමුකෝ. ඔයා $100ක බයි කරා නම් මෙතෙන්දී ඔයාට $5ක් තමයි හම්බෙන්නේ මෙතෙන්ද ගියාට පස්සේ. නමුත් ඕක කම්පවුන්ඩ් වෙයි. ඒ කියන්නේ එකතු වෙයි ගියාට පස්සේ ඔයාට මාස 6ක් විතර ට්‍රේඩ් කරනකොට හොඳ කැපිටල් එකක් එනවා. ඒතකොට ඔයා කැපිටල් එක $10000ක් කරගන්න පුළුවන් නම් ඔයාට මේ ට්‍රේඩ් එකෙන් $50ක් හොයන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ තමයි අපි හිමීට ගමනක් යන්නේ. එකපාර මේ සතියෙන් දෙකකින් ක්‍රිප්ටෝ වලින් සල්ලි හොයන්න පුළුවන්. නමුත් ලොකු රිස්ක් එකක් තියෙන අපිට ওই DeFi projects වලට දාලා අලුත් coins වලට දාලා profit ගන්න පුළුවන්. නමුත් ඒකේ රිස්ක් එක වැඩි. නමුත් මම සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ රිස්ක් එක අඩු අපිට ප්‍රොෆිට් එක අඩු වුණත් රිස්ක් එක අඩු ස්ට්‍රැටජි එකක් හොඳට මේක තේරුම් යනකම්. එතකොට මෙතෙන්දි මේ කී ලෙවල් එක රිස්ක් කරන්නේ නැතුව මාකට් එක පල්ලට වැටෙනවා නම් මෙන්න මෙතන තියෙන කී ලෙවල් එක මේක ලොකු කී ලෙවල් එකක් නෙවෙයි. මෙතෙන්දි අපි මෙතෙන් $100ක් බයි කරා නම් මෙතෙන්දි 100ක්ම බයි කරන්න යන්නේ. මෙතෙන්දි අපි $50ක් වගේ බයි කරන්නේ මොකද ලොකු කී ලෙවල් එකක් නෙවෙයි නිසා. ඊට පස්සේ මෙතෙන්ද එනකොට මේ 21500 ඒරියා එක ලොකු කී ලෙවල් එකක්. එතෙන්දී අපි තව $100ක බයි කරනවා. ඊට පස්සේ ඊළඟ කී ලෙවල් එකේ ඉන්න ඒරියා එක බලලා
ඊට පස්සේ ඩොලර් 18000න් වගේ ඊට පස්සේ 16000න් එන ඔය key levels වලදී අපිට buy කරලා dollar cost average කරන්න පුළුවන්. මේ risk management එකත් එක්ක යන දෙයක් තමයි මේ dollar cost average කරනවා කියන එක. ඒක ගැන මම ඕන තරම් videos කලින් කරලා තියෙනවා. ඕනනම් comment section එකේ දාන්න. මම ආයෙ video එකක් කරන්න කොහොමද future එකේ spot එකේ අපි dollar cost average කරන්න කියන එක. ඊට පස්සේ අනික වැදගත්ම කාරණය තමයි මේ journaling කියන එක. ඒ කියන්නේ ඔයා මේ කරන trades ඔයා කොහේ හරි document කරන්න ඕනේ. ඒක අනිවාර්යෙන් හැමදාම කරන්න ඕනේ. ලොකුවට document කරන්න ලොකු කතන්දරයක් අවශ්‍ය නැහැ. ඔයා just Google sheet එකක් ගන්න. ඕනම email එකකින් ඔයා ඉන්නවා නම් ඔයාට Google වලට ගිහිල්ලා Google sheet එකක් ගන්න පුළුවන්. ඒ Google sheet එකේ ඔයා column 3ක් දාගත්තා නම් ඇති. පළවෙනි column එක ඕන date එක දාන්න ඕන, තව column දෙකක් add කරන්න, trade එක පටන් ගත්ත date එක, trade එක ගැන මොන හරි idea එකක් දාන්න, කොතනින් trade එක පටන් ගත්තේ එහෙම කියලා. ඕනනම් screenshot එකක් ගහලා ඒක වෙනම save කරලා තියන්න. ඒකට number එකක් දාලා මෙතන trade number එක එතෙන් දාලා. ඊට පස්සේ closing date එක වාගේ මේ trade එක close කරපු දවස close කරපු profit එක, ඊට පස්සේ comments මොනවා හරි දාලා තියෙන මොනවා හරි note එකක් ඔයාට වැරදුනේ මොකද්ද? ඔයා එතන ඉගෙන ගත්තේ මොනවාද? අන්න ඒ විදිහට. right? එතකොට ඒ trade එක close කරනකොටත් screenshot එකක් දාන්න. මේක හැමදාම කරන්න ඕනේ. හැම trading එකදීම හැම trading එකක් පටන් ගන්නකොටමයි හැම trade එකක් close කරනකොටයි කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා මේ charts දැන් හැමදාම බලනවානේ. බලනකොට පොඩ්ඩක් ඔයාගේ journal එකට ගිහිල්ලා, ඒ කියන්නේ Google sheet එකට ගිහිල්ලා පොඩ්ඩක් බලන්න පහුගිය දවස්වල trades වලට මොකද උනේ කියලා. ඒක හැමදාම පුරුද්දක් විදිහට කරන්න. එතකොට මේ charts මේ trading කියන එක ඔයාගේ ජීවිතයට බද්ධ වෙනවා. එතකොට මේ ලොකුවට indicators දාගෙන chart එක complex කරගෙන මේවා කරන්න අවශ්‍ය නැහැ. complicate කරගන්න ඕනේ නැහැ. සරල විදිහේ තමයි වැදගත්. ලොකුවට මේවා මේ සංකීර්ණ කරගත්තාම මොකුත් තේරෙන්නේ නැහැ. charts එහෙම උනල් සරල දේවල් තමයි ඕනේ trader කෙනෙක් විදිහට success වෙන්න. හැබැයි මෙහෙමයි. සමහර traders ලා ඉන්නවා trend line වලින් trade කරන. සමහර traders ලා ඉන්නවා support and resistance නැත්නම් key levels වලින් trade කරන. සමහර අය ඉන්නවා moving average use කරන. සමහර අය ඉන්නවා RSI එක කියන්නේ divergence විතරක් use කරන. ඒ වගේ මේ වගේ traders ලා ගොඩක් ඉන්නවා. එයාලා කියන දේවලුත් ඔය අහන්න, right? ඒ වගේනුත් ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. මම කියන්නේ මම පුද්ගලිකව සාර්ථක වුණ ක්‍රමය. මම කවදාවත් moving averages එක්ක strategies මම try කරලා තියෙනවා. මම channel වල කලින් කතා කරලා තියෙනවා. නමුත් මම personally moving average එහෙම ලොකුවට use කරන කෙනෙක් නෙවෙයි. මම RSI use කරනවා, key levels use කරනවා, trend line use කරනවා, right? ඉතින් ඔන්න ඕවා තමයි මම කරන්නේ. මම money flow එක use කරනවා. ඉතින් මේ වීඩියෝ එක මේ වෙනකන් හොඳයි නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට දැම්ම ගිහලා like එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් comment එකක් දාන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. ඉස්සරහට ලොකු දෙයක් මේ channel එකෙන් කරන්න බලාපොරොත්තු වෙනවා. ගොඩක් වෙලාවට ඔයාලට videos නිතරම වගේ දාන්න මට පුළුවන් වෙයි ඉස්සරහට. ඒ නිසා channel එකත් එක්ක අනිවාර්යෙන්ම එකතු වෙලා ඉන්න. ඉතින් ඔයාලගේ support එකටත් ගොඩක් ස්තුතියි. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.